Welcome to our YouTube channel DES Education. Today we are going to learn about present perfect tense. අද අපි ඉගෙන ගන්න යන්නේ present perfect tense එක පිළිබඳව. ගොඩක් අයට ගැටලුවක් වුණත් මේ tense එක කොහොමද භාවිතා කරන්න කියලා අද අපි නිවැරදිව ඉගෙන ගමු. ඉතින් මේ tense එක භාවිතා කරද්දී මේකේ structure එක තමයි මුලින්ම අපි දානවා අදාළ ක්‍රියාව කරන කෙනා subject එක. ඊළඟට have හරි has හරි දාන්න ඕනේ. have දාන්නේ plural subject එකක් ඉන්නවනම්. ඒ කියන්නේ බහුවචනයි නම් විතරයි. has දාන්නේ ඒකවචනයි නම් විතරයි. ඊළඟට verb form එක තමයි ඉතා වැදගත් වෙන්නේ. verb form එක අපි භාවිතා කරන්නේ past participle verb form එක. ඒ කියන්නේ verb list එකේ තුන්වෙනි පොලිම. ඊළඟ දේ තමයි මේ present perfect tense එකේදී අපි මෙන්න මේ tense එකයි භාවිතා කරන්නේ මොන අවස්ථාවේදීද භාවිතා කරන්නේ කියන එක. මම කෑවා කියද්දි මම මේක භාවිතා කරන්නේ නැහැ. නමුත් මම කාලා තියනවා කියලා මට කියන්න ඕනේ නම් මම මේ tense එක භාවිතා කරනවා. උදාහරණයක් විදියට ඔයා සීගිරිය ගිහින් තියනවද? ඔව් මම සීගිරිය ගිහින් තියනවා. ඔව් මම සීගිරිය ගියා නෙමෙයි. ඔව් මම සීගිරිය ගිහින් තියනවා. අන්න මේ කියන විදිහට අපි මේ වගේ කියන වෙලාවට තමයි ඉංග්‍රීසි වලින් මේ tense එක භාවිතා කරන්නේ. දැන් අපි උදාහරණ වාක්‍යයක් බලමු. මම කාලා තියනවා. කවුද කාලා තියෙන්නේ? මම. එහෙනම් subject එක මොකද්ද? I. ඊළඟට have හරි has හරි භාවිතා කරනවා. I'ත් එක අපි use කරන්නේ have. ඊළඟට කනවා. කනවට කියන්නේ eat කියලා. මේකේ past participle verb form එක තමයි eaten. එතකොට I have eaten. මම කාලා තියනවා. මම සීගිරිය නරඹන්න ගිහින් තියනවා. I have visited සීගිරිය. මම සීගිරිය නරඹන්න ගිහින් තියනවා. I have visited සීගිරිය. ඇය සීගිරිය නරඹන්න ගිහින් තියනවා. She has visited සීගිරිය. She has visited සීගිරිය. ඊළඟට මට ඕනේ ප්‍රශ්නයක් අහන්න. ඔයා සීගිරිය නරඹන්න ගිහින් තියනවද? මුලින්ම ඔයා සීගිරිය නරඹන්න ගිහින් තියනවා කියලා අපි කොහොමද කියන්නේ? ඔයා කියද්දි you have visited සීගිරිය. ඔයා සීගිරිය නරඹන්න ගිහින් තියනවද කියලා අහද්දි have හරි has හරි කියන පදය ඉදිරියට යොදන්න ඕනේ. එතකොට have you visited සීගිරිය? ඔයා සීගිරිය නරඹන්න ගිහින් තියනවද? have you eaten rice? ඔයා බත් කාලා තියනවද? එන්න මේ ආකාරයට තමයි present perfect tense එක අපි භාවිතා කරන්නේ. මෙන්න මේ අවස්ථාවේදී තමයි අපි present perfect tense එක භාවිතා කරන්නේ. එහෙනම් මම හිතනවා ඔයාලට present perfect tense එක භාවිතා කරන ආකාරය සහ භාවිතා කරන අවස්ථාව ගැන පැහැදිලි කිරීමක් ලැබෙන්නේ නැති කියලා.